සලකුණ පිළිබඳව ඇති වුණු තත්ත්වය තමයි විශාල වශයෙන් සාකච්ඡාවට බඳුන් වුණේ. අතිගරු ජනාධිපතිතුමාගේ අවසාන තීන්දුව වුණේ ඉදිරි දින කීපය තුළ එය වෙනස් කර ගැනීම සඳහා වන සුබවාදී සිතිවිලි ප්‍රජන පෙරමුණ තුළින් එයි කියන විශ්වාසය මත අපි බලාගෙන ඉන්නෝ. පස්වෙනිද රාත්‍රියේ නැවත අපි මධ්‍යම කාර්ය සභාව රැස් වෙනවා. එහිදී අපි බලාපොරොත්තු වෙනවා අවසන් තීන්දුව ලබා ගැනීම සඳහා වෙන ක්‍රියාකාරකම් වලට යන්න. ශ්‍රී ලංකා නිදහස් පක්ෂය කවදත් වගකීමකින් යුතුව කටයුතු කළපු පක්ෂයක් නිසා මුල් වශයෙන්ම රට පිළිබඳව කියන කරුණ ඉදිරියට තබලා තමා මේ සෑම යුගයකදීම තීන්දුව తీරන අරගෙන තිබෙන්නේ. මේ ජනාධිපති වර්ණයේදී පොදුජන පෙරමුණ සමග පමණයි අපි සාකච්ඡා ආරම්භ කරලා තිබෙන්නේ. ඒ තෙමේ නිසා අපේ බලාපොරොත්තුව අපේක්ෂාව සුබවාදීව මේ සාකච්ඡා සාර්ථක වීම වෙනුවෙන් අපෙන් ලබා දිය යුතු සහයෝගයේ දායකත්වයේ කැපවීම අපි උපරිමෙන් අපි ලබා දීමට කටයුතු කරනවා.